ආයුබෝවන්. අද 2026 ජූලි මස 26 වන ඉරිදා දිනය. අද දින ඉර උදාව කොළඹට සාපේක්ෂව උදෑසන 6:04ට ආරම්භ වන අතර ඉර බැසීම පස්වරු 6:30ට පමණ වේ. බුධ හිමි දෙට නැකත උදෑසන 7:34ට අවසන් ව ඉන්පසු කේතු හිමි මූල නැකත දවස පුරාම ක්‍රියාත්මක වේ. පුර දොළොස්වක තිථිය පස්වරු 1:58 දක්වා පවතින අතර ඉන්පසු පුර තෙලස්වක තිථිය දවස පුරාම ක්‍රියාත්මක වේ. රාහු කාලය සවස 4:56 සිට සවස 6:30 දක්වා ක්‍රියාත්මක වන අතර නැවතත් අලුයම 4:37 සිට අලුයම 6:03 දක්වා ක්‍රියාත්මක වේ. අද දින සුබ දිශාව දකුණ වන අතර සඳු සිටින දිශාව උතුර වේ. මරු සිටින දිශාවද උතුර වන අතර යෝගිනී සිටින දිශාව නිරත වේ. පරිඝ දෝෂ නැගෙනහිර සහ උතුරු දෙසින් පිහිටා ඇත. සිකුරු හෝරාව උදේ 7:04 සිට 8:04 දක්වා පවතින අතර බුධ හෝරාව 8:04 සිට 9:04 දක්වා පවතී. ගුරු හෝරාව දවල් 11:04 සිට දවල් 12:04 දක්වා පවතින අතර ඉන්පසු සිකුරු හෝරාව නැවතත් සවස 2:04 සිට සවස 3:04 දක්වා ක්‍රියාත්මක වේ. දවසේ සුබ වේලාවන් ලෙස උදෑසන 7:05ත්, උදෑසන 8:05ත්, දවල් 11:05ත්, සවස 2:05ත් දකුණු දිශා බලා තම තමන්ගේ සුබ කාර්යයන් කර ගැනීමට හැකියාව ඇත. මෙය තම තමන්ගේ කේන්ද්‍ර අනුව වෙනස් විය හැකි බැවින් ඒ ගැන සලකා බලන්න. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න අපව සබ්ස්ක්‍රයිබ් කර තබා ගැනීමට ගන්නා ලෙස ඔබ සැමට ඉල්ලා සිටිමි. ඔබ සැමට සුබ දවසක් වේවා..